ධර්මානුශාසනාව සුපින්වතුනි, අද ධර්මානුශාසනාව සිදු කරන ගෞරවනීය දේශකයාණන් වහන්සේ නාවල විමල විහාරාධීශ්වර අමරපුර පාර්ශවයේ බස්නාහිර පළාතේ ප්‍රධාන සංඝනායක ශාස්ත්‍රපති පූජනීය බැරගම විමල ධම්ම නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ ධර්මානුශාසනාවේ දායකත්වයන් ගෝනවල පෙළෙන් ගහහේන අංක 702 B1 පදිංචි හර්ෂ මනෝජ් රත්නවීර මහතා සහ එම මහත්මිය වේයන්ගොඩ උතුවන් බෝගහවත්ත පදිංචි කාන්ති ගමකේ මහත්මිය දෙපානම අරලිය උයන 6B පටුමග පදිංචි පියසේන වික්‍රමගේ අනිල් කුමාර සහ චන්ද්‍රා ප්‍රේමදාස ඇතුළු පිරිස, කොළඹ 6 කිරුළපන පදිංචි පාලිත පලිය වඩන මහතා, ගාල්ල මාම්පිටිය වක්වැල්ල පාර පදිංචි අමිතා වීරසිංහ මහත්මිය. සවින්නතුනි, මේ මොහොතේදී සියලුම දෙනා වෙනුවෙන් දැත් වට්ටිය පිළිගන්වා ගෞරවනීය දේශකයන්න් වහන්සේට ධර්මානුශාසනාව සඳහා ආරාධනා කර සිටින්නේ ගෝනවල පදිංචි හර්ෂ මනෝජ් රත්නවීර මහතා විසින්. සාදු සාදු සාදු. අද ධර්මානුශාසනාවේ මාතෘකාව ද්විතීය අපරිහානි සූත්‍රය ඇසුරෙන් වන ධර්මානුශාසනාවයි. අපි හැමෝතුන් වූ ධර්මයේ ශ්‍රවණය කරන්නටයි සූදානම් වන්නේ. ධර්ම ශ්‍රවණයට පෙර තිසරණ සහිත පංචශීලය සමාදන් වීම සඳහා අපි දැන් নমස්කාරය කියමු. අවසරයි ස්වාමින්ද්‍රයන් වහන්සේ. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. සරණාගමනං සම්පුන්නං ආම භන්තේ පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරේ මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්දින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා
අප්පමාදේන සම්පාදේත ආම භන්තේ සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සක්ක මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා. සාදු සාදු. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. සාදු සාදු සාදු. චෛමේ භන්තේ ධම්මා භික්ඛුනෝ අපරිහානාය සංවත්තන්ති ඛතමේච සත්තු ඝාරවතා ධම්ම ඝාරවතා සංඝ ඝාරවතා සික්ඛා ඝාරවතා හිරි ඝාරවතා ඔත්තප්ප ඝාරවතා ඉමේකෝ භන්තේ ච ධම්මා භික්ඛුනෝ අපරිහානාය සංවත්තන්ති. සාදු සාදු සාදු. සදහවත් පින්වත්නි, අද මේ පින්වත් පිරිස සූදානමින් සිටින්නේ ලෞතර බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කොට වදාළ සදහම් බිදක් ශ්‍රවණී කිරීම සඳහායි. අපේ ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ සූත්‍ර පිටකයට අයත් අංගුත්තර නිකායේ චක්ක නිපාතෙහි පඨම පඤ්ඤාසකයට අයත් දේවතා වග්ගයෙහි ဒုတိ ය අපරිහාන සූත්‍ර දේශනාවයි අද මා මාර්තුකාව වශයෙන් තබා ගත්තේ. ලෞතර බුදුරජාණන් වහන්සේ මේ ධර්මය දේශනා කරන්නට යෙදුනේ ලෝක සත්‍යයාගේ යහපත පිණිසයි. ඒ අනුව මේ ධර්ම දේශනාවන් ලංකාවාසීන්ටත් ලෝකවාසී සිංහල බෞද්ධයන්ටත් ශ්‍රවණය කිරීමේ අවස්ථාව ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ ස්වදේශීය සේවය තුලින් දැන් බොහෝ කාලයක ඉඳලා සිදු කරනු ලබනවා. ඒ සඳහා බොහෝ දායක පින්වතුන් අනුග්‍රහ ලබා දෙමින් ඒ ශාසනික කටයුත්තට බැතිබර දායකත්වය ලබා දෙනවා. ඒ අනුව අද දවසේත් මේ සදහැවත් පින්වතුන් මේ ස්ථානයට පැමිණිලා ධර්ම ශ්‍රවණය කරනවා පමණක් නෙවෙයි, බොහෝ ශ්‍රාවක පිරිසක් මේ ධර්ම දේශනාවන් ශ්‍රවණය කරනු ලබනවා. ලංකාවේ පැරණිම නාලිකාව වන මේ ගුවන් විදුලිය මේ ධර්ම දේශනා වැඩසටහන් ආරම්භ කළා පමණක් නෙවෙයි, මේ රටේ ධර්ම කතිකයාණන් වහන්සේලා රාශියක් බිහි කරපු ස්ථානයක් හැටියට හඳුන්වන්නට පුළුවන්කම තිබෙනවා. ඒ අනුව අද දවසේත් මේ පින්වතුන් සුපුරුදු පරිදි තමන්ගේ නිවසට වෙලා මේ ධර්මය ශ්‍රවණය කිරීමටයි සූදානමින් සිටින්නේ. අද මම මේ මාර්තකාව තුලින්
බලාපොරොත්තු වෙන්නේ බුදුරජාණන් වහන්සේ පිළිබඳවත් ඒ වගේම ධර්මයේ පිළිබඳවත් ශ්‍රාවකයන් වහන්සේලා පිළිබඳවත් සීලය පිළිබඳවත් හිරියොත්ප්ප දෙක පිළිබඳවත් කරුණු රාශියක් මේ කාල පරිච්ඡේදය තුල ගෙනහැර දැක්වීමටයි. බොහෝ කාලයක ඉඳලා අපි ධර්මයේ ශ්‍රවණය කරනවා. ඒ ධර්මය ශ්‍රවණය කිරීමෙන් අපි බොහෝ පිරිසක් ගුණවතුන් සිල්වතුන් බවට පමණක් නෙවෙයි ධර්මානුකූල ප්‍රතිපත්ති රකින්න පිරිසක් බවට පත් කරලා තිබෙනවා. හැබැයි අපි මේ දේශනාවන් තුල සාර්ථකත්වයට පත් වෙලා තිබෙන්නේ වයෝවෘද්ධ පින්වතුන්. බොහෝ දෙනෙක් කායේන වාචා මනසා සංවරෝ සාදු. කයෙන් වචනේ මනසෙන් සංවර වෙච්ච පිරිසක්. ඒ ඇත්තෝ තමයි මේ ධර්මයේ සෙවණය කරන්නේ විහෙර විහාරස්ථානයන්ට එන්නේ පින්කම් වල යෙදෙන්නේ. ඒ පිරිස අපිට හදන්න දෙයක් නැහැ. ඒ හැම දිනාම හොඳට ගුණධර්ම පුරුදු වෙලා හැදිච්ච පිරිස. ඒ නිසා අපි රටක් හැටියට කල්පනා කරලා බැලුවොත් අපි හදාගත යුතු පිරිස තමයි ළමා පිරිසත් තරුණ යෞවන පිරිසත්. මධ්‍ය වයසට වෙනකොට බොහෝ දෙනෙක් ස්වභාවයෙන්ම තැම්පත් ගති ලක්ෂණ ඔවුන් තුල පිහිටනවා. නමුත් ළමා කාලයත් තරුණ කාලයත් බොහෝම කලබල ස්වභාවයකට පත් වී තිබෙනවා. ඒ අයගේ මනස තුල ආවේග දැඩිව පවතිනවා. ඒ නිසා අපි කාලාන්තරයක් තිස්සේ රටේ සිදුවෙන ගොඩක් කලබල දිහා බලනකොට මේ පිරිසට දහම් මඟ විවර වෙලා තිබෙනවා කියලා අපට විශ්වාස කරන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. මේ තරුණ අය අපි කල්පනා කරලා බැලුවොත් අපි අපවත් වී වදාළ පාන්දුරේ අරියදම්ම හාමුදුරුවෝ බොහෝ පිරිසක් මේ රටේ තරුණයන් සුමකට යොමු කළා. ඊට පස්සේ මෑත දශකයේදී අපේ ගංගොඩවිල සෝම හාමුදුරුවොත් එක්ක විශාල තරුණ පිරිසක් යහපත් මගට යෙදුණා. නැවතත් මේ තරුණ පිරිස මේ බැඳීම් වලින් ආගමික හැදියාවන් තුලින් ඈත් වෙච්ච ස්වභාවයක් අපි දකිනවා. ඒකට ප්‍රධාන හේතුව තමයි තරුණයන් ආකර්ෂණය කරගන්න පුළුවන් වැඩපිළිවෙලක් අප තුල ඇත්තේ නැතිකම නිසා තරුණ අය ගොඩාක් වල්මත් වී තිබෙන බවක් අපි සමාජය තුල විමසා බැලීමෙන් තේරුම් ගන්නට පුළුවන්කම ලැබිලා තිබෙනවා. ඒ නිසා ඒ අයගේ ජීවිත හරියට පිරිච්ච සෝඩ බෝතලයක් සෙලෙව්වම ඒ පියන ගැලෙව්වම ඒක විසිරිලා යන්නාසේ ඒ තරුණයන්ගෙන් අපි කිසිම ප්‍රයෝජනයක් ගන්නෙ නැතිව ඒ තරුණයෝ අකාලේ වැරදි වලට යොමු වෙලා බොහෝ කරදර පීඩාවලට පත් වෙනවා. ඒ නිසා ඒ අය වෙනුවෙන් අපි යමක් කළ යුතුයි කියන එක විශේෂයෙන්ම භික්ෂුන් වහන්සේලා හැටියට නායකත්වයේ දරන මහා නායක හාමුදුරුවරුත් ඒ වගේම ශාසන භාරධාරී හාමුදුරන් වහන්සේලාත් කල්පනා කළ යුතු යුගයක් හැටියට වර්තමාන යුගය හඳුන්වන්නට පුළුවන්කම තිබෙනවා. එනිසා ප්‍රධාන වශයෙන්ම මේ තුරුණුවම් පිළිබඳව අවබෝධ කරගෙන කටයුතු කිරීම පිළිබඳව කල්පනා කරලා බැලුවොත් ඇත්තටම බොහෝ දෙනෙක් මේ තුරුණුවම් පිළිබඳව අවබෝධය අඩුකමක් අපි සමාජය තුළ දකිනවා.
බුදුහාමුදුරුවෝ මේ සූත්‍ර දේශනාව දේශනා කළේ දෙවියන්ට. එක්තරා දේවතාවක් බුදුරජාණන් වහන්සේගෙන් ඇවිල්ලා අහපු ප්‍රශ්නයකටයි බුදුහාමුදුරුවෝ මේ උත්තරේ දුන්නේ. අනේපිඬු සිටුතුමා විසින් ඉදිකරවන ලද සවැත් නුවර ජේතවනාරාමයේ බුදුහාමුදුරුවෝ වැඩ ඉන්න අවස්ථාවේදී මධ්‍යම යාමෙහි එක්තරා දෙවි කෙනෙක් ඇවිල්ලා බුදුරජාණන් වහන්සේගෙන් ප්‍රශ්නයක් අහනවා. ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ භික්ෂූන් වහන්සේලාගේ පිරිහීමට හේතු වන කරුණු මොනවද කියලා බුදුරජාණන් වහන්සේගෙන් විමසලා බැලුවා. සාමාන්‍යයෙන් බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේ සමීපයට ධම්සභා මණ්ඩපයට වැඩියම භික්ෂූන් වහන්සේලා විවිධ ධර්ම කරුණු සාකච්ඡා කරනවා. ඒ කරුණු මුල් කරගෙන බුදුහාමුදුරුවෝ ධර්මයේ දේශනා කරනවා. මධ්‍යම යාමේදී බොහෝ දෙවිවරු බුදුරජාණන් වහන්සේ සමීපයට පැමිණිලා බුදුරජාණන් වහන්සේගෙන් ධර්ම කරුණු අහලා දැනගන්නවා. එනිසා ඒ බොහෝ දෙවිවරු බුදුරජාණන් වහන්සේ සමීපයට පැමිණිලා විවිධ කරුණු විමසලා බලනවා. ඒ විමසා බැලීමේදී බුදුරජාණන් වහන්සේගෙන් විමසනවා භික්ෂුන් වහන්සේලා පරිහානියට පත්වන හේතු වන කරුණු මොනවද කියලා බුදුහාමුදුරගෙන් ඇහුවම බුදුරජාණන් වහන්සේ කරුණු 6ක් පිළිබඳව අර දේවතාවට ප්‍රකාශ කරනවා. ඒ කරුණු 6 පිළිබඳව තමයි මේ ဒုတိ ය අපරිහාන සූත්‍රයෙන් විග්‍රහ කරලා දෙනු ලබන්නේ. එනිසා බුදුහාමුදුරුවෝ දේශනා කරනවා පළවෙනි කාරණේ හැටියට සත්තු ඝාරවතා. මේ සත්තු ඝාරවතා කියලා කියන්නේ ශාස්ත්‍රුන් වහන්සේට කළ යුතු ගෞරවය පිළිබඳවයි. දැන් ශාස්ත්‍රුන් වහන්සේ කියලා කියන්නේ වෙන කවුරුවක්වත් නෙවෙයි. තම තමන් අදහන ආගමානුකූලව තමන්ගේ ශාස්ත්‍රුන් වහන්සේ. බෞද්ධයන් හැටියට අපි අපේ ශාස්ත්‍රුන් වහන්සේ හැටියට සලකන්නේ ලෞතර බුදුරජාණන් වහන්සේ. එනිසා බුදුරජාණන් වහන්සේට තිබෙන ගෞරවය අපි බෞද්ධයන් හැටියට ඉහළින්ම අපි උන්වහන්සේට ගරු කරනු ලබනවා. බුදුහාමුදුරුවෝ කියලා කියන්නේ වෙන කවුරුවක්වත් නෙවෙයි. ධර්මය අවබෝධ කරගෙන ලෝක සත්‍යයට ධර්මය දේශනා කරලා සසරින් ඒ සත්‍යෝ මිදවීමට අවශ්‍ය ධර්ම මාර්ගය උන්වහන්සේ ප්‍රකාශ කරලා තිබෙනවා. බුදුරජාණන් වහන්සේගේ කරුණු පිළිබඳව විමසලා බලනකොට බුදුරජාණන් වහන්සේ මේ ලෝක සත්‍යයන් අතර පහළ වෙච්ච ශ්‍රේෂ්ඨම ශාස්ත්‍රුන් වහන්සේ. බුදුරජාණන් වහන්සේ පිළිබඳව විමසලා බලනකොට බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේ තුල පවතින ඒ ගුණාංගයන් තුලින් තමයි බුදුහාමුදුරුවෝ අපිට දකින්න පුළුවන්කම ලැබෙන්නේ. බුදුහාමුදුරුවෝ පිළිබඳව කල්පනා කරලා බැලුවොත් අපි බුදුරජාණන් වහන්සේට ගිහිල්ලා පුද පූජාවල් පවත්වන්නේ ශ්‍රේෂ්ඨ ශාස්ත්‍රූවරේ අපට යා යුතු මඟ ප්‍රකාශ කරලා තිබෙනවා. අපි බුදුහාමුදුරුවෝ දකින්නේ බුදුරජාණන් වහන්සේගේ නවආරාදී බුදු ගුණයන් තුලින්. ඒක බුදුහාමුදුරුවන්ට ගරු කිරීම බෞද්ධයන්ගේ මූලිකම ලක්ෂණය හැටියට තමන්ගේ ජීවිතේ ගොඩනගා ගන්න ඕන. බුදුහාමුදුරන්ට කරන ගෞරවයක් කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේ පෙන්눔 කරපු මාර්ගේ ගමන් කිරීමයි. ශාස්ත්‍රුන් වහන්සේ පිළිබඳව තියෙන විශ්වාසයයි, අචල සද්ධාවයි. බුදුරජාණන් වහන්සේ පිළිබඳව කල්පනා කරලා බලනකොට තුම්මෙහි කිච්ඡං ආතප්පං අක්ඛාතාරෝ තථාගතා. බුදුරජාණන් වහන්සේ අවශ්‍ය මඟ පෙන්වන බවත් ඒ මඟ ගමන් කිරීම අපට අවශ්‍ය කාර්ය බවත් බුදුහාමුදුරුවෝ පෙන්눔 කරලා දීලා තිබෙනවා.
එනිසා බුදුරජාණන් වහන්සේ මාර්ගයයි අපිට පෙන්වලා දෙන්නේ. ඒ මාර්ගයේ ගමන් කිරීම අපට අයිති කාර්යභාරයක් වෙනවා. එතකොට බුදුහාමුදුරුවෝ නිවැරදි මඟ අපට පෙන්වලා තිබෙන නිසා බුදුරජාණන් වහන්සේ පිළිබඳව සඳහන් කරනකොට උන්වහන්සේ මග්ග විදූ හැටියට, ඒ වගේම මග්ග කෝවිද හැටියට, මග්ගඤ්ඤු හැටියට සලකනු ලබන්නේ උන්වහන්සේට කියන නම් කීපයක්. උන්වහන්සේ මාර්ගෝපදේශකයෙකු වශයෙන් යා යුතු මඟ අපට නිවැරදිව කියලා දීලා තිබෙනවා. එතකොට මේ මාර්ගයේ ගමන් කිරීම තමයි අප කළ යුතු වන්නේ. දැන් බුදුරජාණන් වහන්සේ දුක ඇතිවීමට හේතුව, දුක නැති කිරීම, දුක නැති කරන මඟ කියන චතුරාර්ය සත්‍ය පිළිබඳව නිවැරදිව අපට දේශනා කළා තිබෙනවා. ඒ වගේ නිවන් මාර්ගයට අවශ්‍ය මාර්ගෝපදේශකත්වය බුදුරජාණන් වහන්සේ අපට ලබා දීලා තියෙනවා. මේ සසර පිළිබඳව බුදුරජාණන් වහන්සේ මේ සංසාර භවයේ සැරිසරන අවස්ථාවේදී උන්වහන්සේ අවුරුදු 35ක පමණ කාල පරිච්ඡේදයක් මෙන්න මේ දුක පිළිබඳවත් සැප පිළිබඳවත් පරිශ්‍රණයක යෙදුණා. ඒකට අපි කියනවා ආර්ය පරිශ්‍රණය කියලා. බුදුහාමුදුරුවෝ අවුරුදු 29ක කාල පරිච්ඡේදයක් ඉහළම සැප සම්පත් භුක්ති විඳිමින් මේ යා යුතු මඟ හරිද කියලා විමසලා බැලුවා. ඒක වැරදි බව තේරුම් ගත්තා සතර පෙර නිමිති දැකීමෙන්. ඒ නිසා කොච්චර සැප සම්පත් තිබුණත් වයසට යනවා, ලෙඩ වෙනවා, මැරෙනවා, සියල්ල අතහැරලා යා යුතු වෙනවා කියන එක උන්වහන්සේ අවබෝධ කරගත්තා. ඒ නිසා උන්වහන්සේ පැවිදි ජීවිතයටපත් වුණා. සංසාර භවයෙන් මිදීම සඳහා. ඒ නිසා උන්වහන්සේ 6 අවුරුද්දක් මුළුල්ලේ දුෂ්කර ක්‍රියාවක් කළා. බොහෝ සෙයින් ශරීරයට දුක් දුන්නා. හැබැයි උන්වහන්සේ සැපදීම තුලිනුත් දුක් දීම තුලිනුත් විමුක්තියක් ලබා ගන්න බැහැ කියලා තමන් වහන්සේ විසින් සිදු කරන ලද පරිශ්‍රණයේ ප්‍රතිඵලයක් හැටියට උන්වහන්සේ දැක්කා. ඒ නිසා උන්වහන්සේ බොමැඩදී තමන් වහන්සේ ආනාපාන සතිය වඩලා ඒ තුලින් ලබාගත් අත්දැකීම තවත් ප්‍රායෝගිකව දියුණු කර ගැනීම සඳහා උන්වහන්සේ සෞත්සාහයෙන් මහන්සියෙන් උත්සාහ ගත්තා. ඒකේ ප්‍රතිඵලයක් හැටියට අවුරුදු 35 දී උන්වහන්සේ සම්මා සම්බුද්ධත්වයට පත් වුණා. පත් වුණාට පස්සේ බුදුරජාණන් වහන්සේ ශ්‍රාවකයන්ට ප්‍රකාශ කරනවා දේමේ භික්කවේ අන්තන සෙවිතබ්බා. මහණෙනි අන්ත දෙකක් ගැන ගවේෂණය කරන්න යන්න එපා. පරිේෂණ කරන්න යන්න එපා. යා යුතු මාර්ග දෙක හැටියට සලකන කාමසුකල්ලිකාණ යෝගේනොත් අත්ථකිලමතාණ යෝගේනොත් ප්‍රතිඵලයක් ලබන්න බෑ. මේ දෙකම දුකසේ මම කාලය ගත කළා. දුකසේ අධ්‍යයනය කළා. ඒකේ ප්‍රතිඵල රහිතයි, ප්‍රයෝජනයක් නැහැ. ඒ නිසා යා යුතු මාර්ගයේ නිවැරදිව මැදුම් පිළිවෙත මධ්‍යම ප්‍රතිපදාව බුදුරජාණන් වහන්සේ අපට ප්‍රකාශ කරන්නට යෙදුණා. ඒකේ තමයි විමුක්ති මාර්ගය තියෙන්නේ. අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණය අවබෝධ කර ගැනීමෙන් මෙන්න මේ දුක් සහිත සංසාර භවයෙන් එතරව ලබන නිවන සාක්ෂාත් කර ගන්නට පුළුවන් කියලා බුදුරජාණන් වහන්සේ අපට පැහැදිලිව පෙන්වලා දීලා තිබෙනවා. එතකොට මේ ශාස්ත්‍රුන් වහන්සේ කෙනෙක් හැටියට බුදුරජාණන් වහන්සේ පෙන්වලා දීපු මෙන්න මේ මාර්ගයේ ගමන් කරන පිරිස තමයි බෞද්ධයෝ කියලා කියන්නේ. ඒ නිසා බෞද්ධයන් හැටියට ඒ ප්‍රතිපත්තිවල ධර්මානුධර්ම ප්‍රතිපත්ති අනුගමනය කරමින් ඒ පුජ්‍යලයා ඒ බාහිර පුද පූජාවන් බුදුහාමුදුරුවෝ ප්‍රතික්ෂේප කළා. ඒ බව විශේෂයෙන්ම අංගුත්තර නිකායේ කකුද සූත්‍රයේදී බුදුරජාණන් වහන්සේ සඳහන් කරලා තිබෙනවා. ඒ අනුව අපගේ ජීවිතයේ පිළිබඳව කල්පනා කරලා බලනකොට යම්කිසි ශාස්ත්‍රුන් වහන්සේ කෙනෙක් පිළිබඳව බුදුරජාණන් වහන්සේ පංචක නිපාතයේ කකුද සූත්‍රයේ සඳහන් වන ශාස්ත්‍රවරු 5ක් පිළිබඳව කරුණුකාරණා සඳහන් කරනවා. පළවෙනි ශාස්ත්‍රවරයා තමයි සීලයෙන් අපිරිසුදු ජීවිතයක් ගත කරන කෙනා. දෙවෙනි ශාස්ත්‍රවරයා තමයි තමන්ගේ ජීවිකාවෙන් අපිරිසිදු ජීවිතයක් ගත කරන කෙනා. තුන්වෙනි කෙනා තමයි ධර්මදේශනාවෙන් අපිරිසිදු ජීවිතයක් ගත කරන කෙනා. හතරවෙනි කෙනා තමයි ධර්ම විවරණයන් තුලින් අපිරිසිදු ජීවිතයක් ගත කරන කෙනා.
පස්වන ශාස්ත්‍රවරයා තමයි ඥාන දර්ශනයෙන් අපිරිසිදු ජීවිතයක් ගත කරන කෙනා. මේ අය ශාස්ත්‍රවරු වශයෙන් පෙනී හිටියාට ඒ අය බලාපොරොත්තු වෙනවා ශ්‍රාවකයෝ අපිව රැකගනි ආරක්ෂා කරගනි කියලා මේ විදියට ඒ අය තමන්ගේ ධර්මතා ප්‍රකාශ කළත් ඔහුන් සීලයෙන් ගුණයෙන් අපිරිසිදු නම් දේශනාවෙන් අපිරිසිදු නම් ධර්ම විවරණයෙන් අපිරිසිදු නම් ඥාන දර්ශනයෙන් අපිරිසිදු නම් ඒ පුජ්‍යලයාගෙන් ගත යුතු හරයක් ඇත්තේ නැහැ කියන එක බුදුරජාණන් වහන්සේ පෙන්눔 කළ දෙනවා. ඒ නිසා තමන් වහන්සේ සීලයෙන් පිරිසිදු ජීවිතයක් ගත කරන කෙනෙක්, ඒ වගේම ජීවිකාවෙන් පිරිසිදු ජීවිතයක් ගත කරන කෙනෙක්, ධර්ම දේශනාවෙන් අර්ථවත් දේශනාවක් සිදු කරන කෙනෙක්, ධර්ම විවරණයෙන් අර්ථවත් විවරණයක් කරන කෙනෙක්, ඥාන දර්ශනයෙන් සියල්ල අවබෝධ කරගත්ත කෙනෙක්. එනිසා තමන් වහන්සේ ශ්‍රාවකයන්ගෙන් තමන්ගේ ආරක්ෂාවක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. ශ්‍රාවකයන්ගේ ආරක්ෂාව අනවශ්‍යයි කියලයි උන්වහන්සේ සඳහන් කළේ. ඒකෙන් පේනවා ශාස්ත්‍රුන් වහන්සේ කොයිතරම් තමන්ගේ ආරක්ෂාව පිළිබඳව කල්පනා කරලා බැලුවාම තමන් සියල්ලම අවබෝධ කරගත්ත කෙනෙක්, සත්‍ය දැකපු කෙනෙක්. ඒ නිසා තමන් වහන්සේගේ රැකවරණය ආරක්ෂාව තමා තුළමයි ගොඩනැගිලා තිබෙන්නේ. එනිසා සත්තුඝාරවතා කියන වචනයෙන් අපි කල්පනා කළ යුතු වන්නේ ශාස්ත්‍රුන් වහන්සේට ගරු කිරීමයි. එනිසා බොහෝ දෙනෙක් කල්පනා කරලා බැලුවොත් හන්දි ගානවල් වල, පාරවල් ගානවල් වල, නොඑක් තැන්වල බුද්ධ ප්‍රතිමා බුදු කුටි සකස් කරලා ඔහේ අහුවට වැස්සට වේලි වේලි, ඒ වගේ මකුණු දැල් බැඳිලා, ඒ වගේම පුද පූජාවක් පවත්වන්නේ නැතිව නිකන් තිබුණා කියලා ඒ බුදුහාමුදුරන්ට කරන ගෞරවයක් නෙවෙයි. බුදුහාමුදුරුවෝ ජීවත් වෙන්නේ අප තුලයි. බුදුහාමුදුරුවෝ අපටයි මා යා යුතු මාර්ගය පෙන්눔 කළා තියෙන්නේ. ඒ නිසා අපේ සිල්වත්කම, ගුණවන්තකම, ප්‍රතිපත්තිගරුකකම මේවා තමයි අපි බුදුහාමුදුරන්ට කරන ගෞරවය හැටියට සලකන්නේ. බුදුහාමුදුරු පුද පූජාවල් පැවැත්වීමෙන් බලාපොරොත්තු වෙන්නේ නැහැ තමන් වහන්සේට, ශාස්ත්‍රුන් වහන්සේට ගරු කරයි කියලා. ශාස්ත්‍රුන් වහන්සේ පෙන්눔 කරපු ධර්මතාවයන් අනුගමනය කරමින් යම්කිසි ශ්‍රාවක පක්ෂයක් කටයුතු කරනවා නම් ඒක තමයි උන්වහන්සේ ඊටාම් ඉහළින්ම ගරු කළේ. මා යා යුතු මඟ පෙන්වලා දීලා තියෙන ඒ මඟ ගමන් කරන කෙනෙක් කියලා ශාස්ත්‍රුන් වහන්සේ කෙනෙක් හැටියට ඒ දේ පිළිබඳව උන්වහන්සේ සතුටු වෙනවා. ඒ නිසා ශාස්ත්‍රුන් වහන්සේට අපි බෞද්ධ හැටියට ගරු කරන්න ඕන. හැම මොහොතකම අපි කල්පනා කරලා බැලුවොත් විවිධ ආගම් තමන්ගේ ඒ ශාස්ත්‍රුන් වහන්සේට තමයි පළමු කොටම සලකන්නේ. දැන් අපි තායිලන්තයේ කල්පනා කරලා බැලුවොත් තායිලන්ත වැසියන් උදේ පාන්දර නැගිට්ටාම බුදුහාමුදුරන්ට වැඳලා තමයි දවස පටන් ගන්න. අවසන් වෙනකොටත් ඒ අය බුදුහාමුදුරන්ට වැඳලා තමයි දවස අවසන් කරන්නේ. ඒ අයගේ අතේ කරේ බොහෝ සෙයින්ම බුද්ධ ප්‍රතිමාවක් ඒ අය නිතරම තමන් බුදුහාමුදුරුවන්ගේ පිහිට ප්‍රාර්ථනා කරමින් ඒ අය නිතරම පාවිච්චි කරනවා. වාහනයක් ගත්තත්, එයාගේ වෙළඳ ආයතනයක් තිබුණත්, තමන්ගේ අතේ හරි කරේ හරි තමන්ගේ හැම නිවසකම වගේ ඒ අය බුදුහාමුදුරන්ට පුද පූජා පවත්වමින් ඒ අයට පුදුම ආරක්ෂාවක් ඒ අය ලබා ගන්නවා. ඒ වෙන මොනවාක්වත් නෙවෙයි, තමන්ගේ ජීවිතේ පිළිබඳව ඔහුන්ට විශ්වාසයක් තියෙනවා ශාස්ත්‍රුන් වහන්සේ පිළිබඳව. දැන් අපි කල්පනා කරලා බැලුවොත් අපේ ශාස්ත්‍රුන් වහන්සේ පිළිබඳව ඇත්තටම ශ්‍රද්ධාවෙන් කටයුතු කරන අය කීයෙන් කී දෙනාද ඉන්නේ? ඇත්තටම ප්‍රතිපත්තිගරුක ජීවිතයක් ගත කරන අය කීයෙන් කී දෙනාද? අපි කල්පනා කරලා බැලුවොත් බුදුහාමුදුරුවන්ගේ වැදගත්ම ශ්‍රේෂ්ඨ දවස තමයි වෙසක් පෝය කියලා කියන්නේ. වෙසක් පෝයකට ඇත්තටම බෞද්ධයන්ගෙන් 120%ක්වත් ආගමික මධ්‍යස්ථාන වලට ඇවිල්ලා ප්‍රතිපත්තිගරුක පූජාවක යෙදෙන අය කීයෙන් කී දෙනාද ඉන්නේ? ඒ නිසා ශාස්ත්‍රූන් වහන්සේ පිළිබඳව අවබෝධයක්, දැනුමක් නැතුව විශාල පිරිසක් කටයුතු කරනවා. බුද්ධ ප්‍රතිමා වහන්සේලා පිළිබඳව තියෙන විශ්වාසය ගොඩාක් නැති වෙලා තියෙනවා. දැන් බටහිර රටවල් වල ගත්තාම ඉතා ශීඝ්‍රයෙන් බුදුදහම පිළිබඳ ගැඹුරු විවරණයක්, ඒ අය බුදුහාමගේ දර්ශනීය පිළිබඳ විශ්වාසයක් තිබෙනවා. ඒ වගේම මධ්‍ය ආසියාව ගත්තාම බුදුරජාණන් වහන්සේට විශාල ලෙස ඒකට බෝධිසම්භාර ධර්ම පුරමින් විශාල ශාසනික සේවාවන්, සමාජීය සේවාවන් සිද්ධ කරනවා.
ඒ විදිහට කල්පනා කරලා බැලුවාම තේරවාදී සම්ප්‍රදායන් අනුව ගත්තාම තායිලන්තය, කාම්බෝජය, වියට්නාමය, බුරුමය වගේ රටවල් කොච්චර ඒ අය දහම් මාර්ගේ ගමන් කරමින් බුදුහාමුදුරන්ට ධර්මයට කොච්චර විශ්වාසකින් කටයුතු කරනවද කියන එක අමුතුවෙන් කියන්න අවශ්‍ය වන්නේ නැහැ. නමුත් අපේ රටේ ශාස්ත්‍රුන් වහන්සේට යමක් පිළිබඳ විශ්වාසය ඇතිව කටයුතු කරන අය බොහොම ටික දෙනයි අතලොක්සයි වාසය කරන්නේ. ඒනුත් වැඩිහිටි අය තමයි මේ ගුණධර්ම පුරමින් ශාස්ත්‍රුගාරවතා ශාස්ත්‍රුන්ට ගරු කරමින් කටයුතු සිදු කරනු ලබන්නේ. මේ පිළිබඳව තව ගොඩාක් කරුණු කාරණා අපිට කියන්න කාලය තිබුණත් ඉතින් මේ අවස්ථාවේදී ඒ තරම් කරුණු කාරණා කියන්න කාල පරිච්ඡේදයක් නොවේ. දෙවෙනි කාරණය තමයි බුදුරජාණන් වහන්සේ සඳහන් කරේ ධම්මගහරවතා. ධර්මයට තියෙන ගෞරවය. ධර්මයේ පිළිබඳව කල්පනා කරලා බැලුවොත් අපි බොහෝ සෙයින්ම ඒ ධර්මය පිළිබඳව කල්පනා කරලා බැලුවොත් බුදුහාමුදුරුවෝ දේශනා කොට වදාළ ධර්මය. ධම්ම විනයෝ ශාසනස්සායු. මේ ධර්මය විනය දෙක තමයි ශාසනයේ පැවැත්ම හැටියට සලකන්නේ. දැන් බෞද්ධයන්ගේ ජීවිත පිළිබඳව කල්පනා කරලා බැලුවොත් බෞද්ධයන්ගේ ජීවන පැවැත්ම සකස් වෙලා තියෙන්නේ බෞද්ධ ප්‍රතිපදාවන් අනුව. අපිට මූලිකම ශික්ෂණය තමයි පංචශීල ප්‍රතිපදාව. ඒ නිසා විශේෂයෙන්ම ධර්මයේ තුලින් බුදුහාමුදුරුවෝ නිවරදිව යා යුතු මාර්ගය පෙන්눔 කළ දීලා තිබෙනවා. එතකොට මේ මාර්ගය අවබෝධ කරගෙන යා යුතු මාර්ගය තේරුම් අරගෙන අපි යා යුතු වෙනවා. එතකොට මේ ධර්ම මාර්ගයේ ගමන් කිරීමෙන් අපට යහපත් පුරවැසියෙක් හැටියට ඉස්සරහට යන්න පුළුවන්කම තියෙනවා. මේ ධර්ම මාර්ගයේ බුදුහාමුදුරුවෝ මෙන්න මේ සංසාර භවයෙන් ඈතර වීමට අවශ්‍ය මාර්ගය තමයි කියලා දීලා තියෙන්නේ. දුක ඇතිවීමට හේතුව දුක නැති කිරීම, දුක නැති කරන මඟ උන්වහන්සේ සඳහන් කරලා තියෙනවා. ආර්ය මාර්ගය කියලා කියන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය. සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි. මේ මාර්ගය ගමන් කිරීමෙන් ලබන මෝක්ෂය තමයි නිරෝධය කියලා කියන්නේ. නිවන සාක්ෂාත් කර ගැනීම තමයි බෞද්ධයන්ගේ මූලිකම අරමුණ වන්නේ. ඒතර බෞද්ධයන් ලෞකික ස්වභාවයන්ට ගොඩක් ආස කරනකොට, ලෞකික ස්වභාවයන් පංචකාමයන්ට කැමති වෙනකොට ධර්මතා කියන දේවල් වලින් අපි ඈත් වෙනවා. ඇස කන නාසය දිව ශරීරයන් කියන්නේ පිනවනවා කියලා කියන්නේ කාමයේ ඇලී ගැලී වාසය කරනවා කියන එකයි. භවය අපි දැඩිව අල්ලගෙන ඉන්නකොට මේ භව කියන શબ્දය අනුව කල්පනා කරලා ගත්තාම මේ භවය කියන එක ස්ථීර සදාකාලික තැනක් නෙවෙයි. මෙතනින් මිදෙන්න පුළුවන්. හැබැයි අපි මෙන්න මේ තෘෂ්ණාව, කාම තණ්හාව, භව තණ්හාව, විභව තණ්හාව කියන ත්‍රිවිධ තෘෂ්ණාවන්ගෙන් යුක්තව මේ භවය අල්ලගත්තාම ඒ භවය අපි අතහරින්නේ නැහැ. භවය දැඩි ලෙස අපි අල්ලාගෙන තියෙනවා. එතකොට අපිට අතහරින්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. එතකොට අපි තව තවත් කෙලෙස් වැඩි කරගන්නවා. කෙලෙස් ආසාවල් ඇති කරගන්නවා. අපි මැරෙනවා කියලා කල්පනා කරන්නේ නැහැ බොහෝ දෙනෙක්. බුදුහාමුදුරුවෝ මේ සියල්ලම අනිත්‍ය ස්වභාවය පිළිබඳව සඳහන් කළා තියෙනවා. ධර්මයේ සඳහන් කරන්නේ නිට්ටයයි සදාකාලිකයි කියලා. ධර්මයේ සඳහන් කරන්නේ මෙන්න මේ කෙලෙස් නිසා සත්‍ය උපදිනවා. උපදින නිසා ජාති ජරා ව්‍යාධි මරණ ඇති වෙනවා. ඇති වෙන නිසා මේ දුකින් ඈතර වෙන මාර්ගයයි අපි කුඩා කාලේ ඉඳලම ඉගෙනගෙන තියෙන්නේ. ඒ බුදුරජාණන් වහන්සේ පෙන්눔 කරපු මාර්ගය. ඒ නිසා බුදුරජාණන් වහන්සේ ගුරුවරයා හැටියට තබාගත්තේ ධර්මයයි. උන්වහන්සේගේ ශ්‍රාවක පක්ෂයටත් බුදුහාමුදුරුවෝ දේශනා කළේ ධර්මයේ ගුරුවරයා හැටියට තබාගෙන මේ ගමන යා යුතු කියලා. ඒ නිසා බෞද්ධ දර්ශනයේ තුලත් බුදුදහම තුලත් නායකත්වය කියලා කියන්නේ මෙන්න මේ ධර්මයයි. ඒ වගේම විනයයි. මේ දෙක අනුව තමයි අපේ සමාජයේ ධර්ම විනය දෙක අනුව සමාජය සකස් වෙලා තියෙනවා. ඒ අනුව සමාජයේ ගමන් කරන පුජ්‍යලයන්ට හරියට නිවැරදි ධර්මයේ තේරුම් ගත්තම, අවබෝධ කරගත්තම යා යුතු මඟ යන්න පුළුවන්කම තියෙනවා. ඒ ධර්ම මාර්ගයේ වැරදි ආකාරයෙන් බොහෝ දෙනා විවර කරනවා, කියලා දෙනවා. එතකොට මේ ධර්මතා කියලා කියන්නේ පින්වතුනි වැරද්දකට කෙනෙක් පොළඹවන්න පුළුවන්. දැන් භික්ෂුන් වහන්සේ කෙනෙක් කියන්නේ යහපත් මාර්ගය කියලා දෙන කෙනෙක්. ඒ නිසා භික්ෂුන් වහන්සේ කෙනෙකුට පුළුවන් කමක් නැහැ කෙනෙකුට විපත්ති කරන්න, කරදර කරන්න. ඒ නිසා සමහර වෙලාවට අපේ රටේ සමහර භික්ෂුන් වහන්සේලා පවා සමහර වෙලාවට වැරදි දේවල් වලට පෙළඹිලා, වැරදි දේවල් පොළඹවලා
සමාජයේ යම්කිසි පිරිස් නරක පැත්තට යොමු කරන ස්වභාවිකුත් අපි දකිනවා. ඒකෙන් අපේ බෞද්ධයෝ දායකයෝ සමහර වෙලාවට භික්ෂුන් වහන්සේලා පිළිබඳ කලකිරීමටපත් වෙනවා. එහෙම චරිත අදීයේ පමණක් නෙවෙයි බුද්ධ කාලෙත් වැඩ සිටියා. බුදුහාමුදුරු කාලෙත් එහෙම භික්ෂුන් වහන්සේලා වැඩ හිටියා. ඉතින් සමහර වෙලාවට බුදුහාමුදුරන්ටත් සමහර භික්ෂුන් වහන්සේලා පාලනය කරගන්න බැරි වුණා. ඒ නිසා තමයි විනය ප්‍රඥප්ති පැනෙව්වේ. අද වුණත් සමහර වෙලාවට දායකයෝ චෝදනා කරනවා භික්ෂුන් වහන්සේලා පිළිබඳව විවිධ කරුණු කාරණා. ඒ හැම අවස්ථාවකදීම කල්පනා කරලා බැලුවොත් දැන් ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරපු එක තමයි මේ සංඝ ගාරවතා කියන ස්වභාවය. සංඝයාට ගරු කිරීම. ඒවල සංඝයාට ගරු කරන්නේ නැත්නම් පරිහානියටපත් වෙනවා, පිරිහිලා යනවා. දැන් භික්ෂුන් වහන්සේ කෙනෙක් වුවත් භික්ෂුන් වහන්සේලාට ගරු කරන්න ඕන. ගෞරවය ලබන්න සුදුසු කෙනෙක් බවට පත් වෙන්න ඕන. දැන් භික්ෂුන් වහන්සේ කෙනෙක් සාමණේර හාමුදුරුවෝ කෙනෙක් දස සීලෙන් සිල්වත් වෙලා තිබෙනවා. ඒ වගේම උපසම්පදා භික්ෂුන් වහන්සේලා උපසම්පදා සීලෙන් පිරිසිදු වෙලා තියෙනවා. සෑම භික්ෂුන් වහන්සේ කෙනෙක්ම කායේන වාචා මනසා සංවරෝ සාදු. කයෙන් වචනයෙන් මනසෙන් සංවර වෙච්ච කෙනෙක් බවට පත් වෙලා තිබෙනවා. එහෙම වුණාම තමයි උන්වහන්සේලාගේ ස්වභාවයට අනුව ගරු කරන්නේ. භික්ෂුන් වහන්සේලාට අපෝපස්ථාන කරන්නේ, සලකන්නේ. කොච්චර ආර්ථික ප්‍රශ්න, සමාජීය ප්‍රශ්න කොතෙක් තිබුණත් අපේ රටේ දායකයෝ භික්ෂුන් වහන්සේලාට සලකනවා, උපස්ථාන කරනවා. ඒ හැම දෙයක්ම කරන්නේ භික්ෂුන් වහන්සේලා මේ චන්දා දෝසා බයාමෝහ සතර අගති වලින් යන්නේ නැතිව උන්වහන්සේලා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක පක්ෂයක් හැටියට අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා කරලා අපිව යහපත් පුරවැසියන් බවට පත් කරමින් කටයුතු කරයි කියන විශ්වාසය දායකයන් තුල පවතිනවා. එහෙනම් ප්‍රධාන වශයෙන් අපි රත්න තුනක් හැටියටයි සැලකන්නේ: බුද්ධ රත්නය, ධර්ම රත්නය, සංඝ රත්නය. එතකොට බුදුහාමුදුරුවෝ සඳහන් කරනවා මේ විශේෂයෙන්ම මේ සූත්‍ර දේශනාවෙන්, අපරිහාන සූත්‍ර දේශනාවෙන් ශාස්ත්‍රුන් වහන්සේට ගරු කළ යුතු වෙනවා, ධර්මයට ගරු කළ යුතු වෙනවා, ඒ වගේම සංඝයාට ගරු කළ යුතු වෙනවා. උන්වහන්සේලාට ගරු කරන්නේ නැත්නම්, තුරුණුවන්ට ගරු කරන්නේ නැත්නම් ඒ පුජ්‍යලයා පරිහානියට, පිරිහීමට පත් වෙනවා කියලා. එතකොට මෙතෙන් පිරිහීමට පත් වෙනවා කියලා කියන්නේ ಗುಣධර්ම වලින් හීන පුජ්‍යලයන්. ಗುಣධර්ම වල යෙදෙන නැත්නම් කවදාවත් පරිහානියට පත් වෙන්නේ නැහැ. ඊළඟ කාරණේ තමයි සික්ඛාගාරවතා. මේ සික්ඛාගාරවතා කියන්නේ සීලයෙන් යුක්ත පුජ්‍යලයක් බවට පත් වෙනවා කියන එකයි. දැන් සාමාන්‍යයෙන් අපි ගිහියන් හැටියට සැලකුවොත් ගිහි අය පංචශීල ප්‍රතිපදාවේ ජීවත් වෙනවා. පංචශීල කියලා කියන්නේ ප්‍රාණඝාත, අදත්තාදාන, කාමීච්ඡාචාර, මුසාවාද, සුරාමේරය කියන මෙන්න මේ ශික්ෂණය. දැන් අපි ධර්ම දේශනාවක් ශ්‍රවණය කරනකොට වුවත් අපි යහපත් බෞද්ධ කුමන හෝ කාර්යයක් යෙදෙනකොට සීලයේ පිහිටලා තමයි, ගුණයේ පිහිටලා තමයි ඒ කාර්යභාරය කරන්නේ. එතකොට ස්වයං සංවරයක් අප තුල ගොඩනගා ගන්නවා. අපි කල්පනා කරලා බැලුවොත් පස්පවින් වැළකීච්ච කෙනා කවදාවත් වැරදි දේවල් කරන්නේ නැහැ. කෙනෙකුට හිංසාවක් කරන්නේ නැහැ. කෙනෙකුට පීඩාවක් කරන්නේ නැහැ. සමහර වෙලාවට අපි කල්පනා කරලා බැලුවොත් පහුගිය දවස්වල සිදු වුණු ස්වභාවයන් පිළිබඳව කල්පනා කරලා බැලුවොත් මේ එකම රටක එකම ජාතියක් කොච්චර අඩදබර කලකෝලහල ඇති කරගෙන තමන්ගේ ජීවිත අඳුරු කරගත්තද, අඳුරු කරගෙන කටයුතු කළාද කියන එක අපිට සක්සුදක්සේ අවබෝධ කරගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම මිනිස්සු හම්බ කරගත්ත සම්පත් කිසිම ලෝභකමක් නැතිව සමහර ඇත්තෝ ශනේයකින්, දේශයෙන්, වෛරයෙන් ඒවා විනාශ කරලා දානවා. ඇත්තටම අපි කල්පනා කරලා බැලුවොත් කාගේ හෝ සම්පතක්, කාගේ හෝ දේපලක්, ඒවා රටේ සම්පත්. ඒ සම්පත් හරිහම්බ කරගන්න තවත් කාලාන්තරයක් ඒ ඇත්තන්ට කටයුතු කරන්න සිද්ධ වෙනවා. ඒ හැම දෙයකින්ම පීඩාවටපත් වෙන්නේ අපේ රටවැසියන්. ඒ නිසා අපි ලෝකයේ නොඑක් විදිහේ අර්බුද අදීයේ පමණක් නෙවෙයි. අපි ඉතිහාසය ගැන කල්පනා කරලා බැලුවොත් බැබිතිහාසාගත කාලේ බොහෝ සෙයින් විශේෂයෙන්ම තිස්ස මහරාම, සිතුල්පව් අතර භික්ෂුන් වහන්සේලා 24000ක් විතර निराहाරව අපවත් වෙන්න සිද්ධ වුණා. මෑත යුගයේ අපි කල්පනා කරලා බැලුවොත් අපි ඇත්තටම මේ ශාස්ත්‍රීය ප්‍රදේශයක වාසය කරන පිරිසක් ගහකොළ, ජලය, අනුවන සම්පත් තිබුණත්
අපේ උත්සාහය, මහන්සිය, ඕනකම, උත්හාන වීරය අප තුල ඇත්තේ නැහැ. අපි හැම කෙනෙක්ම බොහෝ සෙයින් කලකම්මැලි වෙලා මහන්සි වෙන්නේ නැතුව නිකම්ම කන්න පුරුදු වෙලා තිබෙනවා. ඒ නිසා අපි මහන්සි වෙන්න ඕන, උත්සාහවත් වෙන්න ඕන. එදිනෙදා ජීවිතේ සාර්ථක කරගන්න ඕන, අනිකට උදව් කරන්න ඕන, උපකාරවත් වෙන්න ඕන. ඒ වගේම අප තුල කායේන වාචා මනසා සංවරෝ සාදු. කයෙන් වචනයෙන් මනසින් සංවර වෙන්න ඕන. සමහර වෙලාවට සමහර අයගේ හැසිරීම් රටාව දිහා කල්පනා කරලා බැලුවම ඇත්තට මේ ඇත්තෝ පන්සිල් සමාදන් වෙන පිරිසක්ද? ගුණධර්ම රකින්න පිරිසක්ද? මේ අයට අපි මොනවද උගන්වුවේ? මොනවද මේ අය ඉගෙන ගත්තේ? එහෙනම් පාසල් පද්ධතිය තුල අපි පුංචි කාලේ ඉඳලම ගුණධර්ම කියලා දෙනවා. දහම් පාසල තුලින් ගුණධර්ම කියලා දෙනවා. පන්සල තුලින් ගුණධර්ම කියලා දෙනවා. සීලයේ ඇති වටිනකම කියලා දෙනවා. කය වචන දෙක සංවර කර ගැනීම පිළිබඳ අවබෝධ කරලා දෙනවා. බොහෝ සෙයින් කරත් අපි බොහෝ දෙනෙකුගේ මනස හදලා නැහැ. ඒ නිසා මනස හදන්න නම් අපි පුංචි කාලේ ඉඳලම ජීවිතය පිළිබඳ කරුණු කියලා දෙන්න ඕන. ඒ වගේම අනිකා පිළිබඳව හිතන්න උගන්වන්න ඕන. ඒ වගේම කර්මය කර්මඵලය කියලා දෙන්න ඕන. ඒවයි ප්‍රතිවිපාක කියලා දෙන්න ඕන. හැකිතාක් දුරට ආවේග යටපත් කරන්නට එහෙනම් ඒ අයට භාවනා වගේ දේවල් වලට යොමු කරන්න ඕන. භාවනා කළොත් ඒ අය ගොඩක් ඉවසීම පුරුදු කරගන්න පුළුවන්. බුරුම වගේ රටවල් වල පුංචි දරුවෝ ශාසනික හැඟීමෙන් කොයිතරම් ශික්ෂණයක් පුංචි කාලේ ඉඳලා මේ අය ගොඩනගාගෙන තියෙනවද කියන එක උදාහරණයක් ඇටියට නොඑක් විදිහේ ප්‍රශ්න ඇති වුණා. කවදාවත් භෞතික සම්පත් හානි කරගෙන ඒ වගේම අනිකාගේ ජීවිත විනාශ කරගෙන ඒ ඇත්තෝ කටයුතු කරන්නේ නැහැ. ගොඩාක් ඒ අයට ඉවසීම පුරුදු කරලා තියෙනවා. ඒ නිසා අපිත් පුංචි කාලේ ඉඳලම අපේ දරුවන්ට, තරුණ අයට බණ භාවනාවලට යොමු කරලා යහපත් පුරවැසියෝ බවට පත් කර ගන්න ඕන. ඒ නිසා සීලය හරි වටිනවා. කෙනෙකුගේ ජීවිතයේ සාර්ථක ජීවිතයක් බවට පරිවර්තනය කරගන්න. එහෙම නැත්නම් යහපත් පුරවැසියෙක් බවට හදාගන්න. ඊළඟ කරුණු දෙක තමයි හිරියොත්ප්ප දෙක, ලැජ්ජා බය දෙක. ඒවා දේව ධර්ම හැටියටයි සලකනු ලබන්නේ. ඒ අනුව ලැජ්ජා බය දෙක ඇතිව කෙනෙක් කටයුතු කරනවා නම් ඒ පුජ්‍යලයා පාප ක්‍රියාවන් කිරීමට බිය වෙනවා, ලැජ්ජ වෙනවා. දැන් සමහර වෙලාවට අපි පාරතොට දැක්කා මේ රටේ නීතියක් නැති තත්ත්වයට පහුගිය කාලවල මේ සමාජයේ මිනිස්සුම නීතිය අතට ගත්තා. නීතිය රකින්න අයට තර්ජන ගර්ජන කරන්න පටන් ගත්තා. පාරතොටවල් වහලා සාමාන්‍ය මිනිස්සයාට යෑමට අවහිර කරා. මේවා සටන් නෙවෙයි. අපි දන්නවා මහත්මා ගාන්ධිතුමා අවිහිංසාවාදී සටන් කළේ. ලෝකේ හැම දෙයක්ම අවිහිංසාවාදීවයි ජයග්‍රහණය කළ තියෙන්නේ. බුදුහාමුදුරුවෝ සත්‍යක්‍රියා කළා. අපි දන්නවා වට්ටක ජාතකයේ සඳහන් වෙනවා සත්‍යක්‍රියාවක් මහා ලැබුගින්නක් අටගත්තාම මේ වටු පැටියට යන්න විදියක් නැහැ. ලැබුගින්න හතර වටින්ම එනවා. ඒ ලැබුගින්නට ආයාචනා කළා. ඒ නිසා ගින්නට නවතින්නේ කියලා ආයාචනා කළා. මොකක්ද ආයාචනාව? පියාපත් තියෙනවා, ඉගිලෙන්න බෑ. පායුග තියෙනවා, යන්නට බෑ. අම්මා තාත්තා හිටියා මාව අතහැරලා ගිහිලා තියෙනවා. ඒ නිසා ජාත වේද පටික්කම ගින්නට ආයාචනා කරන ගින්න මාව දවන්න එපා, නවතින්න කියලා. එතකොට යොදුනක් දුරින් අර ගින්න නැවතිලා ගියා. එතකොට කිසිම ආකාරයක පීඩාවක් නෙවෙයි කළේ, තමන්ගේ ඇත්ත කියලා සත්‍යක්‍රියා කළා. ලෝකෙ පින්වතුනි සත්‍යක්‍රියා කළාම ඒකේ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්කම තිබෙනවා. සත්‍යක්‍රියාව හොඳයි. අපි බෝධීන් වහන්සේ ගාවට ගිහිලා සත්‍යක්‍රියා කරනවා. චෛත්‍යරාජානන් වහන්සේ ගාවට ගිහිලා සත්‍යක්‍රියා කරනවා. ඒ සත්‍යක්‍රියාව කියන්නේ ඇත්ත කියලා ආයාචනා කිරීම. ඒකෙන් විශ්ව ශක්තියක් ජීවිතයට ලැබෙනවා. ඇත්තටම අපිට අපේ ජීවිතේ ඒ විශ්ව ශක්තිය ලබා ගන්න නම් මිනිස්සයා තුල තිබෙන්න ඕන ප්‍රධානම කාරණේ තමයි මේ සමාජයේ පැවැත්මට හේතු වෙන්නේ හිරියොත්ප්ප දෙක, ලැජ්ජා බය දෙක. එතකොට ලැජ්ජා බය දෙක ඇතිව මිනිස්සු සකස් වෙනවා නම්, ගුණධර්ම ආරක්ෂා කර ගන්නවා නම් ඒ සමාජයත් යහපත් වෙනවා. ඒ වගේම සමාජ ජීවත් වෙන මිනිස්සුත් යහපත් වෙනවා. අපි කල්පනා කරලා බැලුවොත් ලෝකයේ මුතු ඇටි හැට සලකන මේ ලංකාව ඊටාම ශිෂ්ටාචාරයක් ඇති, අවුරුදු 1000 ගානක ගුණධර්ම රකින, ඒ වගේම අවුරුදු 2000 ගානක බෞද්ධ ශිෂ්ටාචාරයක් ඇති ජාතියක්. හැබැයි මේ ජාතිය බොහෝ දුරට පෘතුගීසි, ලන්දේසි
ආදී ඉංග්‍රීසියෙන් ආවට පස්සේ අපේ තිබිච්ච අර හොඳ ගති ලස්සන ගොඩාක් පිරිහිලා ගියා. හැබැයි ඒ ඕනම જાතියක් තුළ හොඳ ගතිත් තිබුණා. ඒවා අපි ආభాසයට ගත්තට වඩා ඒකේ නරක ගති ලස්සන තමයි අපි අරගෙන තියෙන්නේ. අද අපේ සමාජයේ ගත්තාම ආදරය කරුණාව ගොඩක් අඩුයි. හිරියොත්ප්ප දෙක අඩුයි. ලැජ්ජා බය දෙක අඩුයි. සමහර වෙලාවට පුංචි දරුවෙකුට කඩේකට පාරේ බැහැලා යන්න බැරි තත්වෙට සමාජයේ විෂම වෙලා තියෙනවා. තරුණ අසහනය වැඩි වෙලා තියෙනවා. වැරදි කාම මිච්ඡාචාරයට ගොදුරු වෙලා තියෙනවා. ඒ වගේ පුංචි දරුවෝ පවා අද සමහර අයගේ අපරාධයන් වලට ගොදුරු බවට පත් වෙලා තිබෙනවා. ඒ අනුව කල්පනා කරලා බැලුවම මේ හිරියොත්ප්ප දෙක ලැජ්ජා බය දෙක නැති වුණාම මිනිස්සු ගොඩාක් වැරදි කරනවා. ඒ නිසා තමයි රටකට නීතියක් අවශ්‍ය වෙන්නේ. ධර්ම නීතියෙන් අපි ගොඩක් හදන්න ගත්තත් හැමදෙනාම ධර්ම නීතියෙන් හදාගන්න බෑ. ඒකට නීතියක් අවශ්‍ය වෙනවා. බුදුහාමුදුරුවොත් ඕවාද පාතිමෝක්ෂයෙන් අවුරුදු 20ක් වික්ෂු පිරිස රැකගෙන ආරක්ෂා කරගෙන පවත්වාගෙන ආවා. හැබැයි ඊට පස්සේ බුදුහාමුදුරන්ට පිරිස වැඩි වෙන්න ලාභ සත්කාර වැඩි වෙන්න පිරිස සංවර කරගන්න බැරි වුණා. ඊට පස්සේ බුදුහාමුදුරන්ට ආනාපාති මෝක්ෂය දේශනා කරන්න සිද්ධ වුණා. ඒ නිසා අවශ්‍ය වන්නේ ජීවිතයත් තුළ මෙන්න මේ ගුණධර්ම ආරක්ෂා කර ගැනීම වැදගත් වෙනවා. ඒ පිළිබඳව ධර්ම කරුණු රාශියක් බෞද්ධ දර්ශනීය තුළ සඳහන් වෙලා තිබෙනවා. ඉතින් ඒ අනුව කල්පනා කරලා බලනකොට මෙන්න මේ සූත්‍ර දේශනාවන් තුලින් බුදුජානන් වහන්සේ ප්‍රකාශ කරන්නේ අප තුළ කොහොමද මෙන්න මේ ගුණධර්ම දියුණු කරගෙන යහපත් පුරවැසියෙක් හැටියට කටයුතු කළ යුතු වන්නේ. ඒ නිසා දේවතාවට මෙන්න මේ කරුණු 6 පිළිබඳ බුදුහාමුදුරුවෝ කියලා දුන්නා. ශාස්ත්‍රුන් වහන්සේට ගරු කිරීම, ධර්මයට ගරු කිරීම, සංඝ රත්නයට ගරු කිරීම, ඒ වගේම ශික්ෂාකාමී පුජ්‍යලයක් බවට පත්වීම, හිරියොත්ප්ප දෙකට අනුව ලැජ්ජා බය දෙකෙන් අනුව යම්කිසි පුජ්‍යලයක් කටයුතු කරනවා නම් මෙන්න මේ කරුණු 6ට අනුව කටයුතු කරනවා නම් ඒ භික්ෂුන් වහන්සේලාට පිළිහෙන්නේ නැතුව අපරිහානියටපත් වෙන්නේ නැතුව කටයුතු කරන්න පුළුවන්කම ලැබෙනවා කියලා බුදුරජාණන් වහන්සේ මෙන්න මේ සූත්‍ර දේශනාව දේශනා කරලා අර දේවතාවට කරුණු පහදලා දුන්නාට පස්සේ ඒ දේවතාව බොහෝ සෙයින්ම සතුටු වෙලා බුදුරජාණන් වහන්සේ තමන්ගේ ප්‍රශ්නයට උත්තරය නියමාකාරයෙන් දුන්නා කියලා බුදුරජාණන් වහන්සේට ස්තුති කරලා ප්‍රශංසා කරලා ඒ දේවතාව අතුරුදහන් වුණා. ඉතින් මේ කාරණා සූත්‍ර දේශනාව තුලින් අපි කල්පනා කරන්න ඕන අපේ ජීවිතයත් යහපත් ජීවිතයක් බවට පරිවර්තනය කරගෙන කටයුතු කරන්න ඕන. ඒ වගේම අපි නිරන්තරයෙන්ම ජීවිතය පිළිබඳව මෛත්‍රී සහගතව ඒ වගේම මෛත්‍රී වචන වලින් පුජ්‍යලයන්ට කතා බහ කරමින් මෛත්‍රී සිටිවිලි අප තුල යහපත් පුරුදු හැටියට තබාගෙන නිතරම තුන්දොර ආරක්ෂා කරගෙන කටයුතු කරනවා නම් ඒ පුජ්‍යලයට සාර්ථක ජීවිතයක් ගත කරන්න පුළුවන්කම ලැබෙනවා. අවසරයි ස්වාමින්ද්‍රයන් වහන්ස, අද දවසේ ධර්මානුශාසනාවේ දායකත්වයන් අරමුණු ඉදිරිපත් කරන්නට මීට වසර 6කට පෙර එනම් 2016 ජුනි මාස 1 වන දින අභාවප්‍රාප්ත වූ ප්‍රවීණ ඉංග්‍රීසි ආචාර්යනී සීලියා වෙස්සමිත්ත රත්නවීර ආදරණීය මෑණියන්ට ඉක්මන් භවයකදී නිර්වාණ අවබෝධය ලැබේවායි ප්‍රාර්ථනා කිරීමත්. 2010 ජුලි මාස 11 වන දින අභාවප්‍රාප්ත වූ භාෂා පරිවර්තක නන්දසාර රබෙල් රත්නවීර ආදරණීය පියාණන්ට මීට වසර 65කට පෙර අභාවප්‍රාප්ත වූ හිටපු දුම්රිය ඉංජිනේරු තෝමස් මුහන්දිරම් සීයාටත් මීට 56 වසරකට පෙර අභාවප්‍රාප්ත වූ ආච්චි අම්මා වන කල්යාණී දසසිල් මෑණියන් වහන්සේටත් මව්පිය දෙපාර්ශ්වයේ මියගිය ඥාතීන් සියලු දෙනාටත් ඉක්මන් භවයකදීම නිර්වාණ අවබෝධය පිණිස මේ පින හේතු වාසනා වේවායි ප්‍රාර්ථනා කිරීමත්. සුජීවත්ව සිටින සොයුරු සොයුරියන් සියලු දෙනාටත් මස්සිනාවරු හටහා නෑනෑවරු සියලු දෙනාටත් පවුලේ දූපුතුන් සැමට නිදුක් නිරෝගී සුව සහ චිරජීවනයේ පැතීමත්. ගෞරවනීය දේශකයන් වහන්සේ ඇතුළු මහා සංඝරුන්ට ලංකාවාසී ලෝකවාසී සියලු දෙනාට නිදුක් නිරෝගී සුවය ලැබීම සහ මේ භවයේදීම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වේවායි ප්‍රාර්ථනා කරමින් ධර්ම දේශනාවේ දායකත්වයෙන් කටයුතු කරන්නේ ගෝනවල පෙලෙන් ගහහේන අංක 702 180 B1 නිවසේ පදිංචි හර්ෂ මනෝජ් රත්නවීර මහතා සහ එම මහත්මිය විසින්. වසර 35ක් ගත වී අප අතරින් වෙන් වූ පියාණන් වන H.G. විල්බර්ට්
පෙරේරා සහ වසර 11ක් ගත වී අප අතරින් වෙන් වූ මෑණියන් වන ආර්.ඒ. ප්‍රේමාවතී, වසර 34ක් ගත වී අප අතරින් වෙන් වූ අජිත් කුමාර තරුණ පුතණුවන් මතු භවයකදී මෙවන් අකල් මරණයකට පත් නොවේවා. වසර 2ක් ගත වී අප අතරින් වෙන් වූ එච්.ජී. ලීලානන්ද මහතුන් අයියා ආදරවන්ත භාර්යාවද ඒ සමගම දූ දරුවන් ලැබීමටත් සසර දුක් කෙලවර කොට නිර්වාණ අවබෝධය පිණිස මේ ධර්ම දානය තුලින් නැගෙන්නා වූ පුණ්‍ය ශක්තිය හේතු වාසනා වේවායි පතමින් ධර්ම දේශනාවේ දායකත්වයෙන් කටයුතු කරනවා. වේයන්ගොඩ උතුවන් බෝගහවත්ත පදිංචි කාන්ති ගමගේ සොවිරිය සහ දූතරු පිරිස ඇතුළු සියලු දෙනා විසින්. දිවංගත නුගේගොඩ වෙළඳ ව්‍යාපාරික වී ඇඩ්මන් මහතාගේ 48 වන ගුණානුස්මරණය සහ බේබිනෝනා මෑණියන්ගේ 50 වන ගුණානුස්මරණය හා නුගේගොඩ ගංගොඩවිල ප්‍රේමදාස මල්ලිකාරච්චි පියාණන්ගේ 5 වන ගුණානුස්මරණය සහ ආතර් රෝයි සොලමන්ස් පියාණන් නාල්නී රේණුකා සොහොයුරිය පබ්ලිස් උපාසක මහතා මංගලිකා සොලමන් මෑණියන් ඇතුළු පසුගිය අප්‍රේල් මාස අපවත් වී වදාළ හිටපු විද්‍යාලංකර පරිවේනාධිපති නාවින්නේ සුගුණ ධම්ම නායක ස්වාමින්දයන් වහන්සේ ඇතුළු මිය පරලොවකීය සියලු දෙනාට පින් පිණිස හා පියසීල වික්‍රමගේ මාතාවට චිරජීවනයේ පතමින් ධර්මදේශනාවේ දායකත්වයෙන් කටයුතු කරනවා. පන්නිපිටිය දෙපානම අරලිය උයන 6B පටුමග පදිංචි පියසේන වික්‍රමගේ අනිල් කුමාර සහ චන්ද්‍රා ප්‍රේමදාස ඇතුළු පවුලේ සියලු දෙනා විසින් පියසීලි පලිහවඩන මෑණියන්ගේ 2022 ජුනි මාස 1 වන දිනට යෙදී තිබෙන ජන්මදිනයේ නිමිත්තෙන් ඇයට සෙත් පැතීමත් නිදුක් නිරෝගී චිරජීවනයේ පැතීමත් පල්ලොස්සැපත් තම ස්වාමි පුරුෂයා වූ සෑම් පලිහවඩන මහතාර සහ අජිත් ප්‍රියන්කර පලිහවඩන පුතණුවන් සහ අකාලේ අප අතරින් මියගිය සංසාරගත සියලුම ඥාති මිත්‍රාදීන්ට මේ පිනෙන් ජනිත වන පින් අනුමෝදන් වේවා. පරලොව සැනසීම ලැබෙත්වා. දේශකයන් වහන්සේ ඇතුළු මහා සංඝරුන්ටත් සියලුම ලංකාවාසී ලෝකවාසී සියලු දෙනාට නිරෝගී සුවය ධර්මාබෝධය පිණිස මේ පින හේතු වේවායි පතමින් ධර්ම දේශනාවේ දායකත්වයෙන් කටයුතු කරනවා. කොළඹ 6 කිරුළපන පදිංචි පාලිත පලිහවඩන මහතා විසින්. මීට වසර 4කට පෙර නම් 2018 ජුනි 1 වන දින හදිස්සි අනතුරකින් විය වූ ආදරණීය ස්වාමියා වන බලයලත් මිනින්දෝරු කේ.ඩී. නිහාල් වීරසිංහ මාතාට පින් අනුමෝදන් කිරීමත්. මීට වසර 3කට පෙර අභාව ප්‍රාප්ත වූ වැඩිමාල් සොහොයුරු ඩග්ලස් කොඩතුවක්කු මහතාට පින් අනුමෝදන් කිරීමත්. දෙපාර්ශ්වයේම මියගිය දෙමව්පියන් වූ කේ.ඩී.ඒ. වීරසිංහ සහ බීටා වීරසිංහ මෑණියන්ට ඩැලි කොඩතුවක්කු හා සෝමාවතී සූර්යාරච්චි මෑණියන්ට පින් අනුමෝදන් කිරීමත්. සුජිවත සින්න දරුවන් වන ඉන්දිකා හරින්ද්‍ර ලක්මින් කුසිම්කා දරුවන්ට සහ මලින්දු අමායා මුණුබුරන් සහ මිනිබිරියන්ට සෙත් පතමින් ධර්මදේශනාවේ දායකත්වයෙන් කටයුතු කරන්නේ ගාල්ල මාම්පිටිය වක්වැල්ල පාර පදිංචි අමිතා වීරසිංහ මහත්මිය විසින්. දැන් ගෞරවනීය දේශකයන්න් වහන්සේ විසින් සිදු කරන පුණ්‍යානුමෝදනාව. ඉතින් අද දවසේ මේ ධර්ම දේශනාවෙහි දායකත්වයේ බාරගත් පින්වතුන්ගේ අරමුණු පරමාර්ථ ප්‍රකාශ කරන්නට යෙදුණා. ඒ සියල්ලම සිත් තුළ දරාගෙන පළමු කොට මියගිය සියලුම ඥාති වර්ගයා මේ පින්පෙත් අනුමෝදන් වෙත්වා. ඒ අපවත් වෙච්ච ස්වාමීන්ද්‍රයන් වහන්සේලා මේ පින්පෙත් අනුමෝදන් වෙත්වා. ඒ හැම දිනාගෙම භවගාමී ජීවිතේ යහපත් වේවා කියන පැතුමෙන් කවුරුත් පින් දෙන්න. දායකත්වයේ බාරගෙන කටයුතු කළ හැම දිනාටම සිත සාන්තියක් යහපතක් සැලසේවා. මියගිය ඇත්තන්ටත් අපටත් අජරාමර සංඛ්‍යාත අති උතුම් අමා මහ නිවන් සම්පත්තියේ පිණිසම මේ ධර්මාවබෝධය හේතු වාසනා වේවා කියලා සාදු කියලා පින් සාදු සාදු සාදු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ලෝක සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු මං පරන්ති. සාදු සාදු සාදු. සුපින්නතුනි, ဒုတိ ය අපරිහානි සූත්‍රයේ මාතෘකා කොට ගනිමින් අද උතුම් වූ ධර්මානුශාසනාව සිදු කළ ගෞරවනීය දේශකයන්න් වහන්සේ
නාවල විමල විහාරාධීශ්වර අමරපුර පාර්ශවයේ බස්නාහිර පළාතේ ප්‍රධාන සංඝනායක ශාස්ත්‍රපති පූජනීය බැරගම විමල ධම්ම නායක ස්වාමින්ද්‍රයන් වහන්සේ අප හැමදෙනා සාදු නතක් දෙමින් උන්වහන්සේට නිදුක් නිරෝගී සුව චිරජීවනය ප්‍රාර්ථනා කර සිටිමු. සාදු සාදු සාදු. ඔබ සැමට සම්මා සම්බුදු සරණයි.